කොහොමද ඔයාලට? ඔයගොල්ලෝ හැමෝම ගොඩාක් ආදරෙන් ඔන්න පිළිගන්නවා. ඔන්න 2026 අවුරුද්දේ මුල්ම වීඩියෝ එක ඔයගොල්ලන්ට අරගෙන ආවා. හැබැයි පොඩි වීඩියෝ එකක් තමයි අරගෙන ආවේ. ඉතින් මුලින්ම මුළු හදවතින්ම ප්‍රාර්ථනා කරනවා ඔයගොල්ලන්ට මේ 2026 අවුරුද්ද සුබම සුබ අලුත් අවුරුද්දක් වෙන්න කියලා. ඉතින් ඔන්න මං ගෙනාවේ මගේ කෑම මේස ලෑස්ති කරගත්ත විදිහ. ඉතින් මුලින්ම මම මෙන්න මේ වගේ ඉටිපන්දම් ටිකක් තමයි කෑම මේසෙට තියාගන්නේ. ඉතින් කලින් වගේ මං ඉටිපන්දම් ගන්න පේජ් එක මෙතනින් ඔයගොල්ලන්ට මෙන්ෂන් කරන්නම්. හරිම ලස්සන ඩිසයින් එයාගේ තියෙනවා. ඉතින් මං කැමති විදිහට මෙන්න මේ වගේ හදාගත්තා. ඊළඟට ඔයගොල්ලන්ට කියන්න ඕනේ මම මේ අවුරුද්දේ කිසිම දෙයක් ගෙදර හදාගත්තේ නැහැ. මොකද මගේ ෂොප් එකේ වැඩත් එක්ක හරියට බිසි වෙලා හිටියේ. ඉතින් මම මේ කේක් එකත් ඕඩර් කරලා තමයි ගෙන්න ගත්තේ. මම මේ කේක් එක ගත්තේ P&H Cake House එකෙන්. ඇත්තටම මේ නංගි මම කියපු විදිහටම හදලා දුන්නා. හරිම ලස්සනයි. ඉතින් මේ කේක් එකට මැච් වෙන්න නම් මට කප් කේක් ටිකකුත් එයා හදලා දුන්නා. ඔයගොල්ලන්ට පේනවා ඇති. හරිම ලස්සනට තියෙනවා. ඉතින් highly recommend කරන්න පුළුවන්. හරිම ලස්සනට වැඩේ කරලා දුන්නා. ඉතින් ඔයගොල්ලන්ටත් බර්ත්ඩේ එකට වගේ මොකක් හරි පාටි එකට කේක් එකක් ඕන නම් ඔන්න මෙයාලගෙන්ම ගන්න. මොකද හරිම රසට තිබ්බා කේක් එක. කඩවත කිරිබත්ගොඩ රාගම වගේ අවට කේක් ගන්න හොඳ තැනක් හොයනවා නම් අනිවාර්යයෙන්ම මෙතනින් ඔයා කේක් එක හදාගන්න. ඉතින් ඔන්න ඔය වගේ පොඩි පොඩි දේවල් ටිකක් තියලා කෑම මේසෙ ලෑස්ති කරගත්තා. කෑම මේසෙ ලෑස්ති කරගත්ත ගමන්ම ෂොප් එකට යන්න තියෙනවා. ඉතින් ඒ නිසා ඔයගොල්ලන්ට පොඩි වීඩියෝ එකක් අරගෙන ආවේ. ඉතින් මුළු හදවතින්ම ඔයගොල්ලන්ට ප්‍රාර්ථනා කරනවා 2026 අවුරුද්ද ලෙඩක් දුකක් නැති ඔයා හිතන හැම බලාපොරොත්තුවක්ම ඉෂ්ට වෙන සුබම සුබ අලුත් අවුරුද්දක් වෙන්න කියලා. ඉතින් ඔයගොල්ලන්ට ආයෙ වීඩියෝ එකක් අරගෙන එන්නම්. සියලු දෙනාටම සුබ අලුත් අවුරුද්දක් වේවා.